ජීවිතය අලුතින් පටන් ගන්න ඕනි කියලා හිතනව නේද? මේ කල්පනා කරන්නේ අලුතින් පටන් ගන්න ඕනි කියලා නේද? හරි. තව කල්පනා කරන්න දෙයක් නෑ. මේක තමයි හොඳම වෙලාව අලුතින් ජීවිතය පටන් ගන්න. ඔව් මං දන්නවා සමහර වෙලාවට අපිට දැනෙනවා අපිට අපිවම අතෑරිලා කියලා. ඉතින් සමහර වෙලාවට අපිට හිතෙනවා අපේ ජීවිතය වෙනස් කරගන්න. අලුතින් පටන් ගන්න. ඒක හරිම සාමාන්‍යයි. ඉතින් ඒක ඔයාට වගේම මටත් දැනිලා තියෙන දෙයක්. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ පහුගිය දේවල් වලට සමු දීලා ඔයාට ඔයාගේ ජීවිතය අලුතින් පටන් ගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාට පුළුවන් ඔයා ආසම කරන දේවල් ඔයාගේ ජීවිතයට එකතු කරගන්න. ඒ වගේම තමයි ඔයාට පුළුවන් ඔයාගේ වටේ සතුටින් වගේම ආදරෙන් පුරව ගන්න. අලුතින් පොතක් කියවන්න, ඔයාගේ දැනුම එකතු කරගන්න. ඒ වගේම තමයි ඔයා ආස කරන දෙයක් හොයන්න පටන් ගන්න. ඉතින් ඒවා හරිම ඔයාගේ ජීවිතේ ඔයාට ඔයාවම හොයාගන්න තියෙන චාන්ස් කියලා මම හිතනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාගේ ස්පිරිචුවල් පැත්ත, ඒ වගේම තමයි ඔයාගේ ෆිසිකල් පැත්ත, ඒ හැම පැත්තක්ම බැලන්ස් කරගන්න. ඉතින් එතකොට මම හිතනවා ඔයාට ඔයාවම හොයාගන්න ලේසි වෙයි අනිවාර්යෙන්ම. ඉතින් බල බල ඉන්න එපා. අලුතින් පටන් ගන්න. ඉතින් මම සුබ පතනවා ඔයාට පුළුවන් දැන් පටන් ගන්න. සතුටින් ආදරෙන් ඉන්න හැමෝමත්.